සිහිනගෙනෙන කුමාරියේ කතාවට ආදරේ කරන ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ channel එකට. මම අද ඔයාලත් එක්ක කතා කරන්න හිතුවේ සත්සරණිට තවත් වාසියක් ගෙන දිමිඩියකට යන්න කලින් මම ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් කරනවා. මගේ channel එක subscribe කරන්න කියලා. ඒ වගේම like කරන්න, comment කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න share කරන්න කියලා. ඇත්තටම යාළුවනේ නර්මදා කෑම සම්බන්ධව ඇතිකරපු ප්‍රශ්නේ නිසා ඇතරම සත්සරණිටුනේ ලොකු වාසියක්. මොකද දන්නවද? කෑම රස නැහැ, ලුණු නැහැ, තැඹිලා නැහැ කිව්වට ඒක දරුවන් ඉච්චර ගණන් ගත්තේ නැහැ. ඒ රසට අපි කැමති. සත්සරණි උයන කෑම කන්න වෙනදත් අපි ආසයි. ඉතින් බංගලාවේ ඇණි අම්මා සනීපනේ තියුණාට පස්සේ අනිවාර්යෙන් අපිට කන්න දෙන්න ඕන කියන වගකීම සත්සරණි අරගෙන ඒ කරලා දුන්නු දෙම ඇති නේද කියලා දරුවෝ ටික කතා කරනවා. කොහොම වුණත් ජගත් මේ ප්‍රශ්නේ දැනගන්නේ දරුවන් ගෙම්මයි. මොකද කෑම මේසෙට ඇවිල්ලා කෑමට වාඩි වෙලා කෑම කද්දී දරුවෝ මේ ගැන ජගත් එක්ක කතා කරනවා. කොහොම වුණත් දරුවන් එක්ක ජගත් බොහොම සතුටින් කතා කරනවා. බංගලාවේ හැමදේම සත්සරණි කොහෙලා බලලා කරන එකට ජගත් හරි කැමැත්තක් දක්වනවා. ඉතින් ගොඩක්ම ජගත් සතුටු වුණා. ඉතින් ඒකෙන් ටානියා හිතනවා ටානියාට ලොකු අවසියක් සිද්ධ වුණා කියලා. මොකද ටානියා කියනවා මේ නර්මදා කියන කතා පිළිගන්න එපා ජගත්. මොකද අද මේ කෑම හදාගන්න කෙනෙක් නැහැ. ඇණි අම්මා සනීප නැතුවනේ ඉන්නේ. ඒ හින්දා සත්සරණි මේ කරලා දුන්නු වැඩේ හරිම වටිනවා. මොකද නැත්තම් ළමයින්ට අපිට බඩගින්න ඉන්න වෙනවා. ඉතින් මේ ගැන හිතලා බලලා සත්සරණි ලොකු දෙයක් තමයි කරේ. මොකද සත්සරණි ඒක වගකීමක් කියලා හිතාගෙන එයා අනිවාර්යෙන්ම ඒ දේ කරලා දුන්නේ. දරුවෝ බඩකින්නේ ඉන්නවටවත් බංගලාවේ අය බඩකින්නේ තියන්නවත් සත්සරණි කීයටවත් හිතන්නේ නැහැ. එනි අම්මට පුළුවන් කමක් තිබුණා නම් ඇත්තටම කෑම හදනවා. ඉතින් සත්සරණි කෑම හදපු එකේ අඩුපාඩු කිය කිය සත්සරණිට බණින එක නෙමේ නේද ජගත් කරන්න ඕන. සත්සරණි ඒ කරපු දෙයට ස්තුති කරන එක නේද අපි කරන්න ඕන. ඉතින් නර්මදාට මේ වෙලාවේදී දොස් පවරන වටානියත්. ඉතින් ඒ හින්දා ඇත්තටම ජගතුත් දොස් කියනවා කෑම සම්බන්ධව නර්මදා කතා කරපු විදියට. අනිත් එක ෂෙරින් ඒ කෑම එච්චර කැමැත්තකින් නෙමේ ගත්තේ. ඉතින් කොහොම වුණත් මේ දේවල් එච්චර ගණන් ගන්න එපා සත්සරණි කියලා සත්සරණිගේ හිත හදන්න ජගත් කතා කරද්දී ඇත්තටම බලාගෙන ඉන්න අපිට හිතෙන්නේ සත්සරණිට තව වාසියක් සිද්ධ වුණා කියලා. මොකද මෙතෙක් කල් සිද්ධ වුණු හැමදේම සත්සරණිට අවාසි සහගත විදියට තමයි සිද්ධ වුනේ. කට්ටිය ප්ලෑන් කරලා කරන දේවල් වලින් වෙලාවකදී සත්සරණිටත් වාසියක් සිද්ධ වෙනවා. ඉතින් ඔයාලට සුබ දවසක්.